ඔයාගේ ගෙදර oven එකත් පරණ වෙලාද? තාම ගන්න හරියනම oven එකක් හම්බුනේ නැද්ද? තියෙන oven එකෙන් හරියට කෑමක්වත් බේක් කරගන්න බැරිද? එහෙනම් මෙන්න ඉන්නවා ඔයාට හරියනම පාර්ට්නර්. SGL electric oven. මේ oven එකේ තියෙන සුවිශේෂීම ෆීචර් එක විදිහට මෙහි තිබෙන ඉන්ටර්නල් ලැම්ප් එක හඳුන්වන්න පුළුවන්. වෙළඳපොලේ තියෙන අනෙකුත් oven වල දක්නට නැති මේ ලැම්ප් එක නිසා oven එක ඇතුළ ඔයාලට හොඳට බලා ගන්න පුළුවන්. මොකක් හරි කෑමක් බේක් වෙද්දී හරියට මේකේ හැම තැනම බේක් වෙනවද කියලා ඔයාලට මේ ඉන්ටර්නල් ලැම්ප් එකේ උදව්වෙන් බලා ගන්න පුළුවන්. අවුරුද්දක කම්පනි වරන්ටි එකක් සමගින් ලංකාවේ අඩුම මිලට SGL electric oven එකක් ගන්න ඔයත් අදම සිංහගිරියකට එන්න.